බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහා සාගරයට යමෙක් වැටුණොත් එයා පීනලා පීනලා දූපතක් පිළිසරණ කර ගන්නවා වගේ. තේරුණාද? මේ භව ගමනේ ජාති ජරා ව්‍යාධි මරණ වලට යටත් වෙලා අප්‍රමාණ දුක් විඳින අපි මෙන්න මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය පිහිට කරගෙන, තේරුණාද? මේ දුකෙන් එතර වෙන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තමයි මේ ලෝකයේ තුල තියෙන සැප ලැබීමේ මාර්ගය. තේරුණාද? ඒක නිවන් අවබෝධය කරා ලෝකෝත්තර ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල අරන් යනවා වගේම ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල ගිහි ජීවිතයේ සැපේ උදෙසා අරන් යනවා නේද? එහෙනම් දැන් අපි සද්ධර්ම ශ්‍රවණය කරනවා, දන් දෙනවා, සිල් රකිනවා, මේ සියල්ල තුලින් අපි බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? මොකද්ද? නිවන් මාර්ගය යන්න. එතකොට නිවන් මාර්ගයේ යන කෙනා ගමන් කරන මාර්ගය මොකද්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගය. දැන් මෑණියන් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ගමන් කරනවද? ගමන් කරනවද? ඒ ගමන් කිරීම නිසා ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල තියෙනා වූ සැපය දකිනවද? ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සැපයි කියන කාරණේ දකිනවද? කොහොමද දකින්නේ? සියල්ල සැහැල්ලුවෙන් අපිට සැහැල්ලුවෙන් සැහැල්ලුවෙන් එහෙමයි. අවබෝධ කරගෙන නිකන් කොයි වෙලෙත් හිතෙනවා සැනසීමක් තියෙනවා කියලා. සැනසෙල්ලක් තියෙනවා කියලා. ඒ සැනසෙල්ලක් තියෙනවා කියන කාරණයෙන් අදහස් වෙන්නේ බැඳීම් අඩුයි කියන කාරණය. තේරුණාද? බැඳීම් වැඩි වෙන්න වැඩි වෙන්න මොකද වෙන්නේ? සැනසෙල්ල අඩු වෙනවා නේද? ඉතින් ඒ සැනසෙල්ල තියෙනවා කියන කාරණය කියන්නේ බොහොම වටිනා දෙයක්. ඇත්තටමද කියන්නේ? හොඳයි. ඒ බොහොම වටිනා දෙයක්. ඒ නිසා ඇත්තටම මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල ගමන් කරනවා නේද? ඒ නිසා අපි හැම වෙලාවෙම හිතන්න ඕනේ ගිහි පින්වතුන්ලා හැටියට. අපිට මෙතන ලෝකෝත්තර ආර්ය අෂ්ටාංගික මාර්ගය කතා කරන්න බෑනේ නේද? ගිහි පින්වතුන්ලා හැටියට මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තමයි ලෝකේ සැප ලැබෙන මාර්ගය කියලා දකින්න ඕනේ. එතකොට මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මුල්ම මාර්ගාංගය තමයි සම්මා දිට්ඨිය. එතකොට මේ සම්මා දිට්ඨිය ලෞකික සම්මා දිට්ඨිය හැටියට ගත්තොත් මොකද්ද දකින්නේ අපි? තෙරුවන් කෙරෙහි ඇති කරගන්නා වූ විශ්වාසය නේද? බුදුරජාණන් වහන්සේ කෙරෙහි ඇති කරගන්නා වූ විශ්වාසය. බුදුරජාණන් වහන්සේගේ දේශනා කළ අවබෝධ කළ ධර්මය කෙරෙහි ඇති කරගන්නා වූ විශ්වාසය. ඒ ධර්මය තුල ජීවත් වෙන්නා වූ සංඝයා කෙරෙහි ඇති කරගන්න විශ්වාසය නේද? ඒ වගේම කර්මය කර්මඵල පිළිබඳ ඇති කරගන්න විශ්වාසය. පිනක් කළොත් එහි කුසල් විපාක තියෙනවා, අකුසලයක් කළොත් එහි අකුසල් විපාක තියෙනවා කියලා හඳුනා ගැනීම. අම්මා තාත්තා කියන ගුණයන් හඳුනා ගන්න එක නේද? එතකොට යමෙක් මෙන්න මේ ආකාරයෙන් අපි මැරුණාට පස්සේ නැවත උපතක් තියෙනවායි කියලා දැනගන්න ඕන. මොකද අද ලෝකේ ඉන්න හුඟක් කෙනෙක් මැරෙනවායි කියන කාරණේ දන්නේ නෑ නේද? මැරෙනවා කියන කාරණේ දැනගෙන නෙමෙයි එයා ජීවත් වෙන්නේ. මරණය කියන කාරණේට එයා සූදානම් වෙන්නේ නැහැ. අපි මගුල් ගෙදරකට සූදානම් වෙනවා වගේ දවස් කීයකින් ඉඳන්ද අපි මගුල් ගෙදරකට යන්න සූදානම් වෙන්නේ නේද? ඇඳුම් මැදගෙන නේ ඉස්කෝලේ යන්න උනත් ඊට ඉස්සෙල්ලා දවසේ සූදානම් වෙනවා නේ. මේ දානයක් දෙන්න ගියොත් දවස් කීයකට ඉස්සෙල්ලා. නමුත් මේ කිසිම කෙනෙක් මරණය කියන කාරණේට සූදානම් වෙන්නේ නැහැ. ඇයි මරණය කියන කාරණේට එයා සූදානම් වෙන්නේ නැත්තේ? ජීවත් වෙන්න තියෙන කැමැත්ත. එයා කැමති නෑ මැරෙයි කියලා දකින්න. නේද? එයා කැමති නෑ මං මැරෙයි කියලා දකින්න. ඒ නිසා එයා මරණයට සූදානම් වෙන්නේ නැහැ. තේරෙනවද? එතකොට මේ මරණයට සූදානම් වෙන්නේ නැති කෙනා හොඳේ තමන් මැරෙනවායි කියලා දැනෙන මොහොතට ආවට පස්සේ මොකද වෙන්නේ? කම්පා වෙනවා, ගැටෙනවා, සිහි මුලා වෙනවා. තේරෙනවද? සිහි මුලා වෙනවා. ලෝතර බුදුරජාණන් වහන්සේටත් මරණය කියන දේ උරුමයි. සාරිපුත්ත මහරහතන් වහන්සේටත් මරණය කියන දේ උරුමයි නේද? එහෙනම් අපි කියන අයත් අපේ සංස්කාර අහවර වුණාට පස්සේ මරණයට මෙතනදී පත් වෙන්න ඕනේ නේද? නමුත් අපි මැරෙනවා කියන කාරණේ නොහිතුවොත් මොකද සිද්ධ වෙන්නේ? අතන ගැටෙන්න සිද්ධ වෙනවා අපිට නේද? නේ? එතකොට ඒකේ කෙනෙක් යමෙක් මැරෙනවා කියලා දැනගත්තට පස්සේ එයා මොකද කරන්නේ? ධර්මය තුල හැසිරෙනවා. කොහොමද මරණයට සූදානම් වෙන්නේ කියලා එයා හිතනවා. සිහි මොලා නොවී මරණයට පත් වෙන්නේ කොහොමද කියලා එයා හිතනවා. එයා බලනවා ලෞතර බුදුරජාණන් වහන්සේ කියලා තියෙන්නේ කොහොමද සිහි මුලා නොවී මැරෙන්නේ කියලා. නේද? නිතරම ධර්මයේම ඉන්නවා. ධර්මයේ තුලම ඉන්නවා. බුදුරජාණන් වහන්සේ කියනවා යමෙක් සිහි මුලා නොවී මැරෙන්න නම් එයා සීලයෙන් පරිපූර්ණ කෙනෙක් වෙන්න ඕනේ. තේරුණාද? සීලයෙන් පරිපූර්ණ නොවූ කිසිම කෙනෙකුට සිහි මුලා නොවී මැරෙන්න බැහැ. තේරුණාද? සිහි මුලා නොවී මැරෙන්න බෑ. සීලයෙන් පරිපූර්ණ කෙනෙක් වෙන්න ඕන. එයා නිරතුරුවම සීලයක් ආරක්ෂා කරගත්ත කෙනෙක් වෙන්න ඕන. සීලයක් ආරක්ෂා කරගත්තා කියලා වැඩක් නෑ. නිරතුරුව මේ සීලය ආවර්ජනය කරන කෙනෙක් වෙන්න ඕන. තේරුණාද? සීල සමාදන් වුණා කියලා වැඩක් නෑ. අපි ඒ සමාදන් වුණා වූ සීලයන් හැම දවසකම මෙනෙහි කරන්න ඕනේ, ආවර්ජනය කරන්න ඕනේ. තේරුණාද? එතකොට ඒ සීලයෙන් පරිපූර්ණ භාවයට පත් වෙද්දී තව මොකද්ද තියෙන්න ඕනේ? දානයක් තියෙන්න ඕනේ. තේරුණාද? දානය තමයි අපිට මැරෙන වෙලාවේ නිදහසේ ඇස් දෙක පියා ගන්න පුළුවන් අවස්ථාව සලසලා දෙන්නේ. නේ? මොකද දානය නිසායි තෘෂ්ණාව නැති වෙන්නේ. දන් නොදෙන කෙනා තුළ මොකද්ද සකස් වෙන්නේ? තෘෂ්ණාව. තේරුණාද? එතකොට තෘෂ්ණාව සකස් වෙනවා කියන්නේ මොකද්ද? දුක සකස් වුණායි කියන කාරණයයි. මොකද දුක සකස් කරන්නේ තෘෂ්ණාව. තේරුණාද? එතකොට අපි දන් දීලා පුරුදු නොකළා නම්, තේරුණාද? අපි දන් දීලා පුරුදු නොවුණා නම් අපි මැරෙන වෙලාවේ අපිට මොකද වෙන්නේ? අර නොදී රැස් කළා වූ දේවල් කෙරෙහි උපාදානය සකස් වෙනවා. තේරුණාද? එහෙනම් මේ ලෞකික සම්මා දිට්ඨිය තුළ කෙනෙක් ගමන් කරනකොට එයා කුසල් අකුසල් පිළිබඳ විශ්වාසය එයාට තියෙනවා නම්, එයාට පින්පව් පිළිබඳ විශ්වාසය එයාට තියෙනවා නම්, දානයේ ආනිසංස ගැන විශ්වාසය එයාට තියෙනවා නම්, සීලේ ආනිසංස ගැන එයාට විශ්වාසය තියෙනවා නම්, ඒක සැපක්ද දුකක්ද? සැපක්. දැන් ඒක අපිට පේනවනේ සැපක් කියලා. යමෙක් සීලේ විශ්වාසයක් නැත්තම්, දන් දීමේ විශ්වාසයක් නැත්තම්, කර්මය කර්මඵල පිළිබඳ විශ්වාසයකුත් නැත්තම්, බුදුරජාණන් වහන්සේ කෙරේ විශ්වාසයකුත් නැත්තම් එයා සැපක්ද විඳින්නේ? එයා දුකක්. එයා අප්‍රමාණ දුකක් විඳින්නේ. තේරුණාද? එයා මැරෙනවා කියලා හිතන්න බයයි. මැරෙනවා කියලා දකින්න බයයි. එයා මරණයට සූදානම් වෙන්න බයයි. තේරුණාද? සිහි මුලා වෙනවා. එයා මැරෙන වෙලාවේ තමයි දන්නේ මං මැරෙනවා කියලා දැන්. තේරුණාද? එයා එතකන් දන්නේ නෑ මං මැරිලා නැවත උපදිනවායි කියලා. ඔන්න මැරෙන වෙලාවේ අවසාන චුතිසිත සකස් වෙනවා. මොකද්ද දැන් දන් දුන්නේ නෑනේ, සිල් රැක්කේ නෑනේ. දන් නොදීම නිසා, සිල් නොරැකීම නිසා සකස් වෙන චුතිසිත මොකද්ද? අර ලෝභ සිත සකස් වුණාම, ප්‍රේත සිත සකස් වුණාම මේ gedara පිළිබඳමයි උපාදානය ඇති වෙන්නේ. තේරුණාද? තමන්ගේ බැංකු ගිණුම පිළිබඳමයි උපාදානය ඇති වෙන්නේ. තමන්ගේ වාහනය පිළිබඳමයි උපාදානය ඇති වෙන්නේ. ඒ වෙලාවේ එයා මැරෙනකොට මෙයාගේ ප්‍රේත සංඥාව එයාට පේනවා. අන්න පේන්න ගන්නවා. එහෙනම් එයා සතුටින්ද මැරෙන්නේ? නැහැ. එහෙනම් ලෞකික සම්මා දිට්ඨිය තුළ මෙන්න මේ කාරණා අපි වැඩුවාම දුකක්ද සැපක්ද? සැපක් නේද? දැන් මේක සැපයි කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ කිව්වේ නිසාද? නැහැ. අපි අත්දැකීමෙන් මේ සැපේ ලබලා තියෙන්නේ නේද? අපි ඒක අත්දැකීමෙන්ම ලබලා තියෙන්නේ නේ? ඒ දෙවැනි ආර මේ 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 ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දෙවැනි මාර්ගාංගය තමයි සම්මා සංකප්පය. සම්මා සංකප්පය කියන්නේ ව්‍යාපාද සංකප්ප, අව්‍යාපාද සංකප්ප, නෙක්ඛම්ම සංකප්ප නේද? ව්‍යාපාදය කියන්නේ මොකද්ද? කේන්තිය. තේරෙනවද? ක්‍රෝධය, වෛරය නේද? අපි ක්‍රෝධ සිතක් ඇති කරගත්තොත්, අපි වෛර සිතක් ඇති කරගත්තොත් ඒක අපිට සැපයක්ද? නෑ, දුකක් නේද? දුකක්. ඒ ක්‍රෝධ සිත ඇතිගත්ත මොහොතේ පටන් අපිවම ගැටෙනවා. අපේම ලේ ධාතුව අපිරිසිදු වෙනවා නේද? අපිටම කේන්තිය වාව ගන්න බෑ. අපිම මනුස්සයාට බයිනවා. අපිම මනුස්සයාට ගහන්න යනවා. මේවා ගහන්න යාම තුළින් මොකද්ද වෙන්නේ? අකුසලයක් නේද? අකුසලයක්. එහෙනම් මේ ව්‍යාපාදය කියන කාරණය කෙනෙක් තුළ ඇති වෙනවා නම් ඒක දුකක්ද සැපක්ද? දුකක්. එහෙමනම් ව්‍යාපාදයෙන් තොරව අව්‍යාපාදය තුළට යනවා නම් එයා මේ මෛත්‍රිය තුළට යනවා නම් එයා සැපක්ද? සැපක්. දැන් බුදුරජාණන් වහන්සේ කියන්න අවශ්‍ය නෑ. නමුත් බුදුරජාණන් වහන්සේ තමයි මේ මාර්ගය අපිට හෙළි කළේ. එතකොට මේ මාර්ගය තුල අපි ගමන් කරලා අන්න අපි අත්දැකීමෙන්ම දන්නා අව්‍යාපාද සංකල්පය තුල සැපක් තියෙන්නේ කියලා. නේද? එහෙනම් ඒ සැප විඳිනවා මිස අපි දුකට යන්න ඕනේද? කේන්ති සකස් කරගෙන, ද්වේෂය සකස් කරගෙන, වෛරය සකස් කරගෙන නැහැ. නේද? නිසා බුදුරජාණන් වහන්සේ කියන්නේ මේ සැප ලැබෙන මාර්ගයම යන්න කියලා. ඊළඟට අවිහිංසා සංකල්පය. ඒ කියන්නේ ඔබ යමෙකුට හිංසා කරනවා නම්, පීඩා කරනවා නම්, තේරුණාද? සතෙකුට වේවා, මනුෂ්‍යයෙකුට වේවා, ගෙදර සේවකයෙකුට වේවා,. අපි අතින් හිංසාවක් නම් කෙරෙන්නේ අපි නිරතුරුවම බයෙන් නේද ජීවත් වෙන්නේ? පෙරලා යාමට බයින්න පුළුවන්, පෙරලා යාමට ගහන්න පුළුවන් නේද? ඒවා අකුසල් නිසා අපි පල්ලෙහාට වෙන්න පුළුවන් නේද? එතකොට මේ හිංසාකාරී ආකාරයෙන් ජීවත් වුණොත් එයාට සැපයක්ද? දුකක්. එහෙමනම් නිරතුරුවම මෛත්‍රී චින්තනයෙන් ජීවත් වෙනවා නම් අම්මා කෙරෙහි, පුතා කෙරෙහි, දුව කෙරෙහි, තාත්තා කෙරෙහි, අසල්වාසියා කෙරෙහි, හිතවතා කෙරෙහි, අපිට තරහකාරයා කෙරෙහි මෛත්‍රී සිතක් සකස් කරගෙන ජීවත් වෙනවා නම් සැපද්ද දුකද්ද? සැපයි. බලන්න ඒක තමා තුළින්ම අපි අත්දකිනවා නේද? එතකොට නෙක්ඛම්ම සංකප්පය ඊළඟ කාරණය. නෙක්ඛම්මය කියන්නේ අතහැරීම. තේරුණාද? අතහැරීම. එතකොට මේ මම හිතට ලෝභ සිතක් ආවොත් තේරුණාද? ඕකනේ හරි දරුණු නේද? හිතට ලෝභ සිතක් ආවොත් ඒ ලෝභ සිත නිසා Taman සැපක් විඳිනවද? දුකක් විඳින්නේ. නේද? ලෝභ සිතක් ඇති වුණොත් දුකක් හිත විඳින්නේ. එතකොට ද්වේෂ සිතක් ඇති වුණොත් දුකක්. රාග සිතක් ඇති වුණොත් දුකක්. ඒ දුක නිසා අපි අකුසල් කරගන්නවා නේද? සමාජයේ තව කෙනෙක් පීඩාවට පත් වෙනවා නේ? අපි බයෙන් ජීවත් වෙනවා. එහෙනම් මේ ලෝභ ද්වේෂ මෝහ සිතුවිලි අපි සකස් කරගත්තොත් ඒක දුකක්ද සැපක්ද? දුකක්. එහෙනම් ඒ සිත නෙක්ඛම්මය අතහරිනවා. ලෝභ සිතක් එනකොට මේක අතහරිනවා. නෑ මම දන් දෙනවා. තේරෙනවද? දානයක් දෙන්න හිතනවා නමුත් වළක් වෙනවා. අන ලෝභ සිතක් සකස් වුණා. එතකොට සල්ලි ටික ඉතුරු වෙනවා. නමුත් ඒ ඉතුරු වෙන සල්ලි ප්‍රමාණයටම අපි තුල බිය සකස් වෙනවා. තේරෙනවද? බිය සකස් වෙනවා. ඒ නිසා ඒ ලෝභ සිතට එන්න අපි ඉඩ දෙන්නේ නෑ. ද්වේෂ සිතට එන්න අපි ඉඩ දෙන්නේ නෑ. මෝහ සිතට මේ ලෝකය සැපයි කියලා ගන්නා වූ දෘෂ්ටිය එන්න ඉඩ දෙන්නේ නෑ. මේ ඇහැ තුල මම ඉන්නවා. මේ ඇහැ තුල ආත්මයක් තියෙනවා. ඒ ආත්මය තුල මම ඉන්නවා. මෙතන සත්වයෙක් පුද්ගලයෙක් ඉන්නවා. මේක නිත්‍ය භාවයෙන් ගන්නවා, සැප භාවයෙන් ගන්නවා. තේරුණාද? මෝහය. දුක දේ සැප හැටියට ගන්නවා. නරක දේ හොඳ හැටියට ගන්නවා. එහෙනම් ඒ සංකල්ප නෙක්ඛම්මය තුලින් ඒක අතහැරියොත් සැපද්ද දුකද්ද? සැපක් නේද? දුකක් කියලා දැක්කොත් තමයි දුකෙන් මිදෙන මාර්ගයට අපිට යන්න පුළුවන්. අපි දුකක් කියලා දකින දේ සැපක් හැටියට ගත්තොත් අපිට මාර්ගය තුලට යන්න පුළුවන්ද? බැහැ. අපිට බෑ. අපි හිතනවා මේ සල්ලි තුල සැප තියෙනවා කියලා. අපි හිතනවා මේ ගේ තුල සැප තියෙනවා කියලා. අපි හිතනවා මේ දරුවා තුල සැප තියෙනවා කියලා. නේද? එතකොට ඒවා තියෙනවා කියලා අපි ඒවා උපාදානය කරගන්නවා. නේ? එතකොට ඒවා තුලින් දුකක්ම නේද සකස් වෙන්නේ? දුකක් සකස් වෙන්නේ. එහෙනම් නෙක්ඛම්ම සංකල්පය කියන තැනදී අපි අතහැරීම තුල ඒ අකුසල් වූ ධර්මයන් අතහැරීම තුල සැපක් නේද විඳින්නේ? ඒක අපි අත්දැකීමෙන් දකිනවා. නේ? එතකොට සම්මා වාචා කියන්නේ මොකද්ද? යහපත් වචන. මුසාවාදා වේරමණී පිසුනා වාචා පරුසා වාචා සම්ඵප්පලාපා. තේරුණාද? එතකොට අපි අපේ කටින් බොරුවක් කියන්නේ නැත්නම් පිසුණු වචනයක් සම්ඵප්පලාපයක් කියන්නේ නැත්නම් ඒක සැපද්ද දුකද්ද? සැපක් නේද? කටින් පිට වෙන මොහොතේම අකුසලයක් සිද්ධ වෙනවා. ඒ අකුසලයට අනුව විපාකයක් ලැබෙනවා. එතකොට අපි බොරු කියනවා නම් සමාජය අපිව ගණන් ගන්නෙ නෑ. අපි නිතරම තේරුමක් නැති වචන කතා කරනවා නම්, අනුන්ට පීඩාකාරී දෙයක් කතා කරනවා නම් අපි සමාජේ කොන් වෙනවා. එයා අපිව ගණන් ගන්නෙ නෑ. එහෙනම් සම්මා වාචාව තුළ නිවැරදි වචන තුළ, ඇත්ත කතාව තුළ, සත්‍ය කතාව තුළ, ප්‍රිය වචනය තුළ සැපයක්ද දුකක්ද? සැපයක්. ඒක දැන් අපි දන්නවා නේ. අපි අපේ ජීවිතය තුළ ඉඳලා අපි දන්නවා. දැන් මේ කියපු දේවල් ජීවිතය තුළ තියෙනවද? එහෙනම් ඔබලා සැප ලැබෙන මාර්ගය තුළ ගමන් කරන්න. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඊට පස්සේ සම්මා කම්මන්ත. යහපත් කාර්යයන්හි යෙදෙනවා. එයා සතුන් මරන්නේ නෑ. එයා මත්පැන් මේ සොරකම් කරන්නේ නෑ. එයා කාමයේ වරදවා හැසිරෙන්නේ නැහැ. දැන් මේවා නොකිරීම නිසා දුකද්ද සැපද්ද? සැප. නේද? මේවා කරන තරමට මොකද වෙන්නේ? එයා දුකට පත් වෙනවා. සත්තු මැරෙන්න මරන්න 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 එයා දුකට පත් වෙනවා. එයා පිළිගන්නේ නෑ. එයා වැද්දෙක් කියලා ලෝකයා හඳුන්වනවා. මරණයෙන් පස්සේ අප්‍රමාණ නිරේ දුකට වැටෙනවා. එතකොට සොරකම් කරන කෙනාත් එහෙමමයි. කාමයේ වරදවා හැසිරෙන කෙනාත් එහෙමමයි. එහෙනම් දැන් මේකෙන් මිදිලා අපි ජීවත් වුණොත් සැපයක් නේද? ඒ සැපය අපි ලබනවා නේද? එහෙනම් සම්මා කම්මන්ත කියන කාරණයක් සැප ලැබීමේ මාර්ගයක්මයි. එතකොට ඊළඟට සම්මා කම්මන්ත සම්මා ආජීවෝ. යහපත් ආජීවය. ඒ කියන්නේ වැරදි ආජීවයෙන් එයා මිදෙනවා. එයා මත්පැන් විකුණන්න යන්නේ නෑ. එයා අවි ආයුධ විකුණන්න යන්නේ නෑ. එයා මස් මාංශ විකුණන්න යන්නේ නෑ. එයා වසවිෂ විකුණන්න යන්නේ නැහැ. ඒවා විකුණන්න ගිය තැන මොකක්ද වෙන්නේ? පොලිසිය යන්න වෙනවා, ගහ ගන්න වෙනවා, මරා ගන්න වෙනවා, හිරේ යන්න වෙනවා. ඈ අනුන්ට බොන්න දීලා එතන පීඩාවට පත් වෙන්න වෙනවා, අකුසල් සිද්ධ කරගන්නවා, දුකක්මයි නේ. ඒතකොට මේ මිදීමේ මාර්ගය තුල අපි සැප ලබනවා. අපි ජීවිතයේ අත්දැකීමෙන් මේ දේ ලබනවා. ඊළඟට සම්මා වායාම. යහපත් ව්‍යායාමය. මොකද්ද යහපත් ව්‍යායාමය කියන්නේ? නොකළා වූ මේ අකුසල් සිද්ධ නොකළා වූ කුසල් සිද්ධ කරනවා. කළා වූ කුසල් තව තව ශක්තිමත් භාවයෙන් ඉස්සරහට අරන් යනවා. කළා වූ අකුසල් අඩු කරගන්නවා. නොකළා වූ අකුසල් එයා කරන්න යන්නේ නැහැ. එහෙනම් නොකළා වූ කුසල් සිද්ධ කරනකොට මොකද්ද වෙන්නේ? තව තව සැප ලැබෙන මාර්ගයට අපි යනවා. කළා වූ කුසල් තව තව වැඩි කරගන්න යනකොට මොකද්ද වෙන්නේ? තව තව අපි සැප ලැබෙන මාර්ගයට යනවා. එහෙනම් සම්මා වායාමෝ කියන කාරණය තුල සැපයක් නේද තියෙන්නේ? ඒක අපි අත්දැකීමෙන් දකිනව නේද? එහෙමනම් ඊළඟට සම්මා සතිය. එතකොට යමෙක් තුල සම්මා සතිය කියන දේ යහපත් සිහිය එයාට පිහිටලා තියෙනවා. එයා නිරතුරුවම හොඳ සිහියෙන් ඉන්නේ. තේරුණාද? එයා මේ ඇස දිහා සිහියෙන් බලාගෙන ඉන්නවා. එයා මේ කන දිහා සිහියෙන් බලාගෙන ඉන්නවා. එයා මේ නාසය, දිව, ශරීරය, මන දිහා සිහියෙන් බලාගෙන ඉන්නවා. එයා දකිනවා මේවා මට අයිති දේවල් නෙමෙයි. මේවා මගේ වසඟේ තියාගන්න පුළුවන් දේවල් නෙමෙයි. ඒවා නිරතුරුවම වෙනස් වෙන අනිත්‍යභාවයට පත් වෙන දේවල් කියලා එයා දකිනවා. නේද? සම්මා සතිය. ඒ සම්මා සතිය තුල එහෙම දැක්කට පස්සේ එයා මේවට ඇලෙනවද? එයා මේවට ඇලෙන්න යන්නේ නෑ. එයා මේවට ගැටෙනවද? ගැටෙන්න යන්නෙත් නෑ. ඇලෙන්න ගැටෙන්න දෙයක් මෙතන නෑ. මෙතන මට අයිති දෙයක් නැහැ. හේතුන් නිසා සකස් වුණා වූ දෙයක් කියලා එයා දකිනවා. එතකොට එහෙම දකිද්දි එයාට ලෙඩක් හැදුනා කියලා එයා කම්පා වෙනවද? නැහැ. එයාට වෙන යම් මානසික පීඩනයක් ඇති වුණායි කියලා කම්පා වෙනවද? නැහැ. එයා සම්මා සතිය තුල දකිනවා. තේරුණාද? කර්මය කර්මඵල අනුව ලෝකය දකිනවා. මොකක් හෝ අනතුරක් සිද්ධ වුණත්, ලෙඩක් සිද්ධ වුණත්, දුකක් සිද්ධ වුණත් කම්පා වෙන්න ගැටෙන්න යන්නේ නෑ. එයා ධර්මානුකූලව ඒක ගළප ගන්නවා සම්මා සතිය. යහපත් සිහිය. තේරුණාද? ගෙදර දොරේ වැඩ කරන්න ගියත් යහපත් සිහියෙන් ඒක කරනවා. තේරෙන්නේ? සිහියෙන් කරද්දී ඒ දේ නිවැරදිව කරගන්න පුළුවන්කම තියෙනවා අපිට. නේද? සම්මා සතිය තුල එහෙමනම් හොඳ සිහි කල්පනාවෙන් ජීවත් වුණා. කෙනෙක් එක්ක කතා කරද්දී එයා සිහි කල්පනාවෙන් ජීවත් වෙනවා. කෙනෙක් ඉන්නවා එයා කේන්ති යන කෙනෙක්. එතකොට අපි එයාගේ සිහි කල්පනාවෙන් තොරව එයාත් එක්ක කතා කරන්න ගියොත් අපිට සණ්ඩු වෙන්න වෙනවා. නේද? අපි දන්නවා එයාට කේන්ති යනවා කියලා. ඒ නිසා අපි සීමාව තුල ඉඳගෙන අපි එයාත් එක්ක කතා කරන්නේ. නේද? ඒ වගේ හැම වෙලාවකම හිතට මොකක් හරි අකුසල් සිතක් ආවා නේද? අපි සතියෙන් සිහියෙන් යුතුව ඒ සිහිය දෙස මේ සිත දෙස බලනවා. ඒකෙන් අපිට වැරද්දක් අහිතක් වෙන්න දෙන්නේ නැහැ. අපි වහාම නිවැරදි වෙනවා. එහෙනම් සම්මා සතිය තුල අපි හිටියොත් ඒක තුලින් සැපක් නේද ලැබෙන්නේ? නේද? සතිය සිහිය නැතිව ගිය තැන අපිට වැඩක් කරන්න ගියත් කුස්සියට ගිහිල්ලා යමක් කපන්න ගියත් අත කපා ගන්නවා නේද? අතු ගා ගන්න ගියත් ගෙදර දොරේ මොකක් හරි කැඩෙනවා බිඳෙනවා නේද? අපි ඒ ආකාරයෙන් ගත්තොත් එහෙමයි නේද? එහෙනම් සම්මා සතිය කියන කාරණේදී මේ ලෞකික ජීවිතය තුළ කියන කාරණේදී ඒ තුලින් අපි සැපක්මයි ලබන්නේ නේද? සතිය සිහියෙන් මොන දේ කළත් මේ කය දිහා බැලුවත්, බාහිර රූපයක් දිහා බැලුවත්, මේ ගේ දොර දිහා බැලුවත්, යාන වාහනේ දිහා බැලුවත්, හිතට එන්නා වූ සිතක් පිළිබඳ බැලුවත් එතනින් අපි සැපක්මයි ලබන්නේ නේ? නමුත් සතිය සිහියෙන් තොරව ඒක කරන තාක් කල් එතන දුකක්මයි සකස් වෙන්නේ. මීළඟ කාරණේ සම්මා සමාධිය. සම්මා සමාධිය කියලා කියන කාරණේ, සමාධිය කියන්නේ පංච නීවරණ යටපත් වුණාය කියන කාරණේ නේද? පංච නීවරණ කියන්නේ කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ධ, උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා. තේරුණාද? එතකොට මෙන්න මේ පහ කෙනෙක් තුල තියෙනවා නම් සැපද්ද දුකද්ද? කාමච්ඡන්ද කියන්නේ මොකද්ද? මේ කාමයේ උදෙසා නිරතුරුවම අපේ හිත දුවනවා. මේ ඇහැ රූප සොය සොයා දුවනවා. කැමැති කැමැති රූප සොය සොයා දුවනවා. අකමැති රූප එක්ක ගැටෙනවා. මේ කන නිරතුරුවම ශබ්ද සොය සොයා දුවනවා. අකමැති රූප එක්ක ගැටෙනවා. මේ නාසය, දිව, මනස, කයත් කැමැති කැමැති දේ පස්සේ දුවනවා. අකමැති දේවල් කෙරෙහි ගැටෙනවා. කාමච්ඡන්ද. නේ? අපි උදේ ඉඳන් රෑ වෙනකම් මේ ගැටීම සිද්ධ කරනවා. කැමැති කෙනෙක් දැක්කොත් ඇලෙනවා, අකමැති කෙනෙක් දැක්කොත් ගැටෙනවා. ඇයි? පංච නීවරණ. කාමච්ඡන්දය. නේද? ඊළඟට ව්‍යාපාදය, කේන්තිය, තරහව. පුංචි දෙයක් දරුවෙක් අපේ අතින් මොකක් වුණා සමහරවිට අපි කේන්ති ගන්නවා. ඒක හේතුඵල ධර්මයන් අනුව දකින්නේ නෑ. වීර තීන මිද්ධය. ථීන මිද්ධය කියන්නේ අලස භාවය, නිදිමත භාවය, බත්මතය. තේරුණාද? උද්ධච්ච කුක්කුච්ච, ඒ කියන්නේ විසිරුණා වූ හිත. එක තැනක හිත නෑ. තේරුණාද? හිත විසිරිලා තියෙන්නේ. කෑම කන ගමන් හිත තියෙන්නේ වෙන තැනක. බණ අහන ගමන් හිත තියෙන්නේ තව තැනක. භාවනා කරන ගමන් හිත තියෙන්නේ තව තැන. සමාධියෙන් බැහැර වෙලා. විචිකිච්ඡාව. එයාට තමා පිළිබඳ සැකයි. තමන් ගමන් කරන මාර්ගය පිළිබඳ සැකයි. තමන්ගේ සමාධිය පිළිබඳ එයාට සැකයි. මේ ධර්මය පිළිබඳ එයාට සැකයි. තමාට මේක කරන්න පුළුවන්ද කියලා සැකයි. නිරතුරුවම විචිකිච්ඡාවෙන් පෙළෙනවා. දැන් එතකොට මේ සියල්ල තුලින් පෙළෙන කෙනා තුළ මොකද්ද වෙන්නේ? සමාධියක් සකස් වෙනවද? නැහැ. එතකොට මේ සම්මා සමාධිය කියන කාරණේදී අපේ තුලේ සමාධිමත් භාවය අපි සකස් කරගත්තේ නැත්නම් සීලයක් උපයෝගී කරගෙන අපිට කවදාකවත් ලෝකය යහපත්ව දකින්න බෑ. කේන්ති අරගෙනයි අපි දකින්නේ. විසිරුණු සිතෙනුයි අපි දකින්නේ. විචිකිච්ඡාවෙනුයි අපි දකින්නේ. නිදිමත අලස භාවෙනුයි අපි දකින්නේ. එතකොට එහෙම දැක්කොත් සැපද්ද දුකද්ද? දුකක් නේද? ඉන් තොරව සම්මා සමාධිය තුළ ඉඳගෙන, ඒ කියන්නේ පංච නීවරණ යටපත් වෙලා එයාට. එයාට කාමච්ඡන්ද සකස් වෙන්නේ නෑ. එයා රූප පස්සේ හිත දුවන්නේ නෑ. එයාගේ හිත විසිරිලා නෑ. එයා තුළ විචිකිච්ඡාවක් නෑ මේ මාර්ගය තුළ, තමා ගැන මාර්ගය තුළ. එයාට නිදිමත අලස ගතියක් කොයි වෙලාවකත් නෑ. ප්‍රබෝධමත් කෙනෙක් එයා. එයා සැපක්ද ලබන්නේ? එහෙනම් දැන් ආර්ය අෂ්ටාංගික මාර්ගය සැප ලැබෙන මාර්ගයක් කියලා විශ්වාසද? අත්දැකීමෙන්ම නේද විශ්වාස? එහෙමනම් ඒ මාර්ගය තමයි මේ ලෝකේ සැප ලැබෙන මාර්ගය. තේරුණාද? එහෙනම් බුදුරජාණන් වහන්සේ නම් මං ඔය කිව්වේ ලෞකික පැත්තට දාලා ඈ. ලෝකෝත්තර පැත්ත වෙනයි. ඊට වඩා ගැඹුරින් යන්න තියෙනවා. තේරුණාද? සම්මා සමාධිය කියන කාරණේදී ලෝකෝත්තර පැත්තට දැම්මට පස්සේ ඒ සම්මා සමාධිය තුළ එයා පංච නීවරණ යටපත් කරනවා. ඒ පංච නීවරණ යටපත් කරලා එයා ඒ සම්මා සමාධිය තුළ ඉන් එහාට තියෙනා වූ ලෝකෝත්තර පැත්ත මෙනෙහි කරනවා. එයා චුතූපපාත ඥානය සකස් කරගන්නවා. එයා පූර්වේ නිවාසානුස්සති ඥානය සකස් කරගන්නවා. එයා දිව්‍ය සෝත ඥානය සකස් කරගන්නවා. එයා දිව්‍ය චක්ඛු ඥානය සකස් කරගන්නවා. එයා ඒවා සකස් කරගෙන තියෙන්නා වූ රූපී අරූපී ලෝක විනිවිද පීර පීරා එයා බලනවා. තේරෙනවද? ඒ සම්මා සමාධිය. ඒ බලලා ඒවා ඒ අනිත්‍ය සංඥා වඩා ගන්නවා. සම්මා සමාධිය ඉතින් එහාට. තේරෙනවද? එහාට. තේරෙනවද? එහාට. තේරෙනවද?